අදත් මගේ යාළුවෝ සාදරයෙන් පිළිගන්නවා පොඩි බ්‍රෝස් සෙල්ලීම YouTube channel එකට. ඔයාලා මේක එකතු වෙලා ඉන්නේ අන්තර්ජාලයෙන් මුදල් උපයන්න කැමති ඔයාලා වෙනුවෙන් මහදපු YouTube channel එක වෙනුවෙන්. පහළ තියෙන subscribe button එක click කරලා bell icon එක call කරලා තියාගන්න වීඩියෝ එක දාපු ගමන් ඔයා ගාවටම ගෙන්න ගන්න. අද මම ඔයාලට අරගෙන ආවේ fun box එකේ lost වුණා අය ආපහු නැවත ක්‍රීඩා කරන්න. කොහොමද ක්‍රීඩා කරන්නේ කොහොමද withdrawal එකක් දාන්නේ කියලා වීඩියෝ එකක් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක යවන්න නැතුව බලන්න. එහෙනම් අපි යමු මේ ගේම් එක ක්‍රීඩා කරන්න. මම මෙතන බෝම් චිස් කියන තැන ක්ලික් කරනවා. එකට බැට් එක වැඩි කරලා කොටුව සිලෙක්ට් කරනවා. යාළුවනේ 1යි 2යි 3යි. මම කොටු 3ක් සිලෙක්ට් කරලා යාළුවනේ කැෂ් අවුට් කරනවා. ඉතින් මගේ amount එක 18.14ක් වෙලා. යාළුවනේ ආපහු මම මේක USDT දෙකට දාන්න. දෙකට දාලා බැට් කරලා පෙන්නන්න නම් පළවෙනි කොටුව සිලෙක්ට් කරද්දිම ඔයාලට කීයක් හම්බ වෙනවද කියලා. ඔයාලා යාළුවනේ දැක්කනේ USDT 0.24ක් ඔයාලට පළවෙනි කොටුව සිලෙක්ට් කරගම හම්බ වෙනවා USDT දෙකෙන් බැට් කරලා. මම දැන් තව කොටුවක් සිලෙක්ට් කරා. ඔයාලට ඒ වගේම තමයි දැක්කනේ අඩු වෙද්දි 16.14ක් වුණා. ඉතින් මම ආපහු USDT එකෙන් බැට් ගන්න. ඔයාලට ඒ කොටුව සිලෙක්ට් කරලා තේරුණා නම් එතකොට chances ගන්න තිබ්බා. ඉතින් මම දැන් මේ වගේ කොටු තුනක් select කරලා cash out කරනවා. ඉතින් 16.16ක් වෙලා තියෙනවා. ආපහු මම USDT එකෙන්ම back ගන්නම්. ඔයා මේක win කරන්න පුළුවන් අනිවාර්යෙන්ම. මේ යාළුවනේ දැන් මම කොටු 4ක් select කරා. ඉතින් මගේ balance එක ආපහු 17.38ක් වෙලා. යාළුවනේ මම ආපහු USDT දෙකට දාලා මේක බැට් කරලා පෙන්නන්න. යාළුවනේ ආපහු මට lost වුණා. ඉතින් මම ආපහු නැවතත් USDT දෙකෙන් බැට් ගන්න. දැන් යාළුවනේ මම කොටු 3ක් select කරා. ඔයාලට බලා ගන්න පුළුවන් amount එක. ඉතින් මගේ balance එක 16.34ක් වෙලා. නැවතත් මම select කරන්නම් USDT එක select කළා. මොකද යාළුවනේ මම USDT එක select කරන්නේ තාම 15 අතර තියාගන්න නම් මට ගාණක් මට ඊට වඩා අඩු වෙන්නේ නැතුව මම බලන්නේ හැම වෙලේම 20ට මේ කරගෙන යන්න අපි බලමු. ටිකක් මේක ක්‍රීඩා කරලා ඔයාලට මම මේක වැඩිපුරම ගෙනාවේ ක්‍රීඩා කරන විදිය පෙන්වන්න. මොකද lost වුණ නිසා මේ දවස් ටිකේ කට්ටිය ගොඩක් fun box ක්‍රීඩා කරේ නැති නිසා. යාළුවනේ ඔයාලට පේනවා 16.82ක් වුණා වගේ බැලන්ස් එක ආපහු. ඉතින් මම නැවතත් මේක ක්‍රීඩා ගන්න. ඔයාලට යාළුවනේ පේන ඇති කොටු තුනක් සිලෙක්ට් කරා. මම කැෂ් අවුට් කරනවා. ඉතින් 17.3 බිඳුවක් වුණා. ඉතින් යාළුවනේ මම ආපහු ඔයාලට USDT දෙකට දාලා බැට් කරන්නම්. දැක්කනේ යාළුවනේ බෝම් බැක් සිලෙක්ට් වුණා. ඔයාලට USDT දෙකෙන් බැට් කරද්දි ඔයාලට පුළුවන් එක කොටුවක් සිලෙක්ට් කරත් කැෂ් අවුට් ගන්න. යාළුවනේ මම දැන් කොටු 4ක් සිලෙක්ට් කරා. ඔයාලට බලා ගන්න පුළුවන් USDT 0.24යි 41යි 41යි 58යි. යාළුවනේ දැක්කනේ USDT දෙකෙන් බැට් කළා. ඔයාලට කොටු ගානක් සිලෙක්ට් කරන්න පුළුවන් වුණා. ඔයාලට එකපාර ලොකු amount එකකට ගන්න පුළුවන්. යාළුවනේ ඒකයි මේ ගේම් එකේ තියෙන වාසිය. ඔයාලට පුළුවන් මේක රිස්ක් එකක් ගන්න කැමති නම් අනිවාර්යෙන් USDT ලොකු ප්‍රමාණයකින් බැට් කරලා මන්ට ප්‍රොෆිට් එකක් ගන්න. යාළුවනේ මම USDT 5ට බැට් කරලා මේක ඔයාලා කරන්න එපා ලොකු amount එකකට යනකම් අනිවාර්යෙන්ම. ඔයාලට බලා ගන්න පුළුවන් 0.6ක් වුණා පළවෙනි කොටුව සිලෙක්ට් කරද්දී. මම දෙවෙනි කොටුව සිලෙක්ට් කරා 0.78ක් වුණා. මම මේක කැෂ් අවුට් කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මගේ ටෝටල් බැලන්ස් එක 18.74ක් වෙලා. ඉතින් ආපහු මම USDT 0.5න් බැට් කරනවා. යාළුවනේ දැක්කනේ බෝම් බැක් සිලෙක්ට් වුණා. ආපහු මම එකෙන්ම බැට් කරන්න. යාළුවනේ කොටු 3ක් සිලෙක්ට් කරා. කොටු 4ක් සිලෙක්ට් කරා. මම කැෂ් අවුට් කරා. ඉතින් යාළුවනේ
ඔයාලට මේ කීකේ ක්‍රීඩා කරද්දී ඔයා හැම වෙලේම බැට් amount එක එකම එකෙන් බැට් කරන්න එපා. එතකොට ඔයාලට loss වෙන්න තියෙන ප්‍රමාණය වැඩි. නිසා ඔයා ටිකක් හැම වෙලේම select කරද්දී බැට් amount එක ඔයාගේ total balance එකත් එක්ක බලලා ඔයාලට පුළුවන් risk එකක් ගන්න. ඉතින් යාළුවනේ මම ආපහු USDT එකට මේක බැට් කරන්න. යාළුවනේ 12යි. මම කොටු 4ක් select කරා. cash out කරා. මගේ total balance එක දැන් 19.3ක් වුණා. යාළුවනේ මම තව පාරක් මේක ක්‍රීඩා කරලා ඔයාලට පෙන්නන්නම් කොහොමද withdrawal එකක් ගන්න කියලා. මම මේක දැන් දෙකට බැට් කරන්න. ඔයාලට පුළුවන් යාළුවනේ අනිවාර්යෙන්ම මේකෙන් win කරලා මන්ට withdrawal ගන්න. මේක ගොඩක් හොඳට ගෙවනවා. site එක අනිත් එක කිසිම withdrawal එකක් අද වෙනකම් මගේ වෙලා නැහැ මොකක්වත් ඇවිල්ලා නැතුව. එහෙම හදිසියෙන් හරි මම වැරදි amount එක reject කරලා top up කරලා තිබ්බනම් reject වෙලා දෙනවා. නමුත් එහෙම කරන්න එපා. ඒක අපේ වැරද්දක් නිසා අපිට සමහරක් විට ගන්න බැරි වෙයි. නමුත් මෙයාලා එහෙම කරන්නේ නැහැ. අනිවාර්යෙන්ම රුපියලේ ඉඳන් පාට සතේටම ගෙවනවා අනිවාර්යෙන්ම. ඒ ගැන ඔයා පොඩ්ඩක් බය වෙන්න එපා. හැබැයි ඔයා හරි මෙතඩ් වලට මගේ වීඩියෝස් බලන්න අනිවාර්යෙන්ම වීඩියෝස් 12කට වඩා දැන් ෆන් බොක්ස් කරලා තියෙනවා. ඒවට පුළුවන් ඒවා බලලා අනිවාර්යෙන්ම අයිඩියා එකක් ගන්න. මේක ක්‍රීඩා කරන්න කලින් මොකද අපි අපේ මේක Binance bind කරද්දී Binance Pay ID Binance ID bind කරද්දී ඔයා ඒක හරියටම කරගන්න. ඊට පස්සේ මේක ක්‍රීඩා කරද්දී අනිවාර්යෙන්ම ඔයා මේකට top up කරනවා නම් මේකේ තියෙන top up amount විතරක් top up කරන්න. ඉතින් සමහරක් අය එහෙම top up කරලා නැතුව USDT ප්‍රමාණය මෙයාගේ බැලන්ස් එකට එකතු වෙන්නේ නැතුව තිබ්බ. නමුත් ගොඩක් අයට රිජෙක්ට් වෙලා තිබ්බ. නමුත් ඒක අපිට කියන්න බෑ. මොකද අපේ වැරද්දක් නිසා දෙයක් වුණොත් ඒක අපිට කියලා මේවා කරගන්න බෑ. මම යාළුවනේ කොටු 3ක් select කරා. ආපහු cash out කරා. ඉතින් මගේ දැන් total balance එක USDT 20.01ක් වුණා. අපි බලමු මේක withdrawal එකක් දාලා කොච්චර වෙලාවක් යයිද කියලා. මට මේක withdrawal එකක් එන්නේ. ඉතින් මම ඔයාලට පෙන්නුවේ දැන් live ක්‍රීඩා කරලා. ගොඩක් කට්ටිය මේක ක්‍රීඩා කරන්නේ නැහැ live. ඔයාලට දැක්කනේ මම දැන් amount එකත් එක්ක මම loss වුණා win කරා. ඉතින් මේක සුපිරිම site එකක්. ඔයාලට තව දෙයක් කියන්න ඕනේ. මෙයාලගේ withdrawal දාන්න නම් මෙන්න මෙතනට යන්න. ගිහිල්ලා click කරන්න. click කරාම ඔයාලට USDT 5 10 20 මේ විදිහට withdrawal amount තියෙනවා. ඉතින් මම දැන් මෙතන USDT 20ක් නිසා USDT 20 කියන එක select කරලා මෙතන යාළුවා කියනවා we will charges 0.06 කියලා මෙයාලගේ withdrawal charges එක. ඉතින් අපේ total withdrawal එකේ amount එකෙන් තමයි මේක. මේක බොහොම පොඩි ගාණක්. ඉතින් මම මේක submit කියලා දෙනවා. යාළුවනේ මේ වගේ Binance page එකක් open වෙනවා. ඒක ඔයාලට close කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ transaction එකේ history එකත් බලා ගන්න පුළුවන්. මම මේක මෙයාලා කියනවා පැය දෙකක් අතර යනවා කියලා. නමුත් ඔයාලට විනාඩි 5ක් උපරිම 10ක් ඇතුළතදී ඔයාලගේ Binance wallet එකට මේක අනිවාර්යෙන්ම හම්බෙයි. මම මේක back to home යන්න. මේ වීඩියෝ එක හොඳයි නම් ඔයාලා අනිවාර්යෙන්ම පහළ comment section එකේ comment එකක් දාලා like button එකට like එකක් දාලා යන්න. අනිවාර්යෙන්ම මේ වගේ වීඩියෝ එකක් එක්ක නැවතත් හමු වෙමු.